මම අද හදන්න යන්නේ chicken fry එකක්. ඒක මම KFC style එකටමයි හදන්නේ. ඒක ඇත්තටම ඔයගොල්ලන්ට පහසුවෙන් ගෙදරදීම හදා ගන්න පුළුවන් ගොඩාක් අඩු මුදලකට. අපි එහෙනම් බලමු කොහොමද හදන්නේ කියලා. මුලින්ම මම chicken කෑලි අරගෙන මේකේ skin එක චුට්ටක් මේ විදිහට ඈඩ් කරලා පොඩි slits දා ගන්නවා. එතකොට හොඳට ලුණු ඇඹුල් ගතිය මේ chicken කෑලි වලට වදිනවා. මේ විදිහට තනින් තන පොඩ්ඩක් කපා ගන්න. දැන් මම ඒ slits දාගත්ත chicken ටික මේ bowl එකකට දා ගන්නවා. ඊට පස්සේ ඒකට මම ඉඟුරු සුදු ලුණු paste එක දා ගන්නවා. සීඹල paste එක දා ගන්නවා. මිරිස් කුඩු ටික දා ගන්නවා. chicken curry powder එක දා ගන්නවා. ලුණු දා ගන්නවා. දැන් මම මේක හොඳට මේ කෑලි වල දැවටෙන විදියට හොඳට අනා ගන්නවා. මම මෙතන chicken gram 750ක් තමයි අරන් තියෙන්නේ. දැන් මම හොඳට අනාගත්තා. දැන් මම මේක වහලා ෆ්‍රිජ් එකේ තියෙනවා පැය 5ක්. ඕගොල්ලන්ට පුළුවන් නම් ඕවර්නයිට් තියන්න. ඒ කියන්නේ රැයක් තියන්න පුළුවන් නම් තවත් හොඳයි. මේක හොඳට සීසන් වෙන්න තියන්න ඕන. දැන් මම මේක එහෙනම් ෆ්‍රිජ් එකේ හොඳට සීසන් වෙන්න තියනවා. දැන් මම පිටි මිශ්‍රණය හදාගන්න යනවා. මුලින්ම මම මික්සින් බවුල් එකට පාන් පිටි ටික දා ගන්නවා. ඊට පස්සේ corn flour ටික, මිරිස් කුඩු, ගම් මිරිස්, ලුණු මේ ටික දාලා මම මේ ටික හොඳට මිශ්‍ර කර ගන්නවා. මේ විදිහට මික්ස් කරගන්න. දැන් අපි egg batter එක හදාගනිමු. මුලින්ම මම බිත්තර දෙක බීට් කරගන්නවා fork එකකින්. දැන් මම ඒක මේ භාජනයට දාගන්නවා. ඊට පස්සේ කිරි ටික දාගන්නවා. ගම් මිරිස්, ලුණු දාලා ඒකත් හොඳට මේ වගේ මික්ස් කරගන්න. දැන් අපිට බැටර් එකට අවශ්‍ය දේවල් ඔක්කොම ලෑස්ති. පිටි, බිත්තරයි. දැන් මම ෆ්‍රිජ් එකෙන් අරන් එන්නම් chicken එක. දැන් මේ පැය 5කට පස්සේ ෆ්‍රිජ් එකෙන් මම අරගෙන ආවා. දැන් මේ chicken ටික හොඳට මැරිනේට් වෙලා තියෙන්නේ. දැන් අපි එහෙනම් මේ බැටර් වල දවට ගනිමු. මුලින්ම chicken එක අරගෙන පිටිවල දවට ගන්න. අපි අර හදාගත්ත පිටි එකේ හොඳට දවට ගන්න. ඊට පස්සේ අපි මේක දාගන්නවා හදාගත්ත බිත්තරවල. දාලා ආපහු අපි පිටිවල දවට ගන්නවා. මේ විදිහට හොඳට දවට ගන්න. මේ විදිහට හොඳට දවට ගන්න. තව එකක් ගන්නවා. දැන් තෙල් ටික රත් වුණාට පස්සේ අපි මේ chicken එක හදාගත්ත chicken එක දාමු. දැන් මේ chicken එක දෙපැත්ත දදා විනාඩි 10ක් 15ක් විතර වගේ
fry කරගන්න medium flame එකේ. දැන් මේක ඇති. දැන් අපි මේක බාගන්නවා. ඒ විදිහට ඔයගොල්ලෝ අනිත් chicken ටිකත් හදාගන්න. දැන් මම chicken ටික fry කරලා ඉවරයි. KFC chicken වගේම තියෙනවා. ඒ වගේම හරිම රසයි. ඕගොල්ලන්ටත් අඩු මුදලකට KFC එක වලින් ගන්නවට වැඩිය ගොඩාක් අඩු මුදලකට ගෙදරදීම හදාගන්න පුළුවන් මේ විදිහට chicken. අපි අද chicken කන්නේ potato chips එක්ක. මම මේ chips උත් ගෙදර හදපු ඒවා. මම potato chips හදන වීඩියෝ එක මගේ YouTube channel එකට අප්ලෝඩ් කරලා තියෙන්නේ. ඔයගලන්ට ඒකෙන් බලා ගන්න පුළුවන්. එහෙනම් ඔයගොල්ලොත් මේ විදියට chicken හදලා බලන්න. මම ආයෙත් මේ වගේ රස කෑමක් අරගෙන එන්නම්. සුබ දවසක්.